ඉතින් ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා මගේ channel එකට. අදත් මම ලස්සන වීඩියෝ එකක් අරගෙන ආවා. ඉවර වෙනකම්ම බලන්න. මගේ Facebook page එකේ link එකයි WhatsApp number එකයි මම description එකේ දාලා තියෙනවා. ඔයාලට ඕන කෙනෙක් ඕන ප්‍රශ්නයක් යොමු කරන්න පුළුවන්. වැදගත් දේවල් විතරක් යොමු කරන්න. ඉතින් අද කතාවේ සිද්ධ වෙන්නේ යාළුවෙක් එනවා තව යාළුවෙක් හම්බෙන්න දුර බැහැරක ඉඳලා. ඉතින් ඒ ආවට පස්සේ එයා ගෙදර ගිහිල්ලා බලනකොට එයාගේ ගෙදර දොර වහලා. මොකද මෙයා කෝල් එකක්වත් නොදී තමයි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඊට පස්සේ තව කෙනෙක් මගදී හම්බ වෙනවා ටවුන් එකට යන පාර අහනවා. ඒ වගේ කතාවක් තමයි තියෙන්නේ. ඒ නිසා දිගටම බලන්න. ඔයා තාමත් මගේ channel එකට අලුත් කෙනෙක් නම් පහළ තියෙන subscribe button එක click කරලා subscribe කරගෙන යන්න. ඒ වගේම like කරන්න, share කරන්න, comment කරන්න. මම ප්‍රියංකර chatterbox YouTube channel එකේ උමේෂ් ප්‍රියංකර. අයියේ අනි පොඩ්ඩක් සමාව වෙන්න මට මේ ටවුන් එකට යන පාර පොඩ්ඩක් කියන්න පුළුවන්ද? Excuse me. Can you show me the road leading to the town please? මෙතන leading කියලා තියෙන දිහාවට. මට ටවුම දිහාවට යන පාර පොඩ්ඩක් පෙන්වන්න පුළුවන්ද? දිහාවට කියන leading. දැන් ඔයාගෙන් ගමකට අලුතෙන් ආව කෙනෙක් අහන්න පුළුවන් නේ සාමාන්‍යයෙන්. මට පන්සලට යන පාර පොඩ්ඩක් කියන්න පුළුවන්ද? Can you show me the road leading to the temple please? අපෝ සුළු දෙයක්. එන්න මම පෙන්වන්න. ඔයා මේ පළාත කෙනෙක් නෙමෙයිද? simple සුළු දෙයක්. come එන්න. I will show you. මම ඔයාලට පෙන්වන්න. show පෙන්නනවා. I will show you. Are you not from this area? ඔයා මේ පළාත කෙනෙක් නෙමෙයිද? ඔයා මේ හරිය කෙනෙක් නෙමෙයිද? මෙහි කෙනෙක් නෙමෙයිද? දැන් ඔයත් අහනවනේ එහෙම කෙනෙක් ඇවිල්ලා පාර ආවට පස්සේ මමත් අහලා තිනවා. ඔයා මේ පළාත කෙනෙක් නෙමෙයිද? මේ හරිය කෙනෙක් නෙමෙයිද? මෙහි කෙනෙක් නෙමෙයිද? නෑ. මම පිටස්තරයෙක්. එහෙම නැත්තම් කියනවා මම වෙන පළාතක කෙනෙක් කියලා. I am an outsider. මෙතන an යෙදුනේ outsider. outsider කියන එකේ මුල් අකුර O අකුර නිසා A E I O U කියන vowel sound වලින් පටන් ගන්න නිසා තමයි an යෙදුනේ. යෙදෙන්න ඕන අවස්ථාවක් ආවොත් ඔය A E I O U කියන vowel sound වලින් අවසන් වෙන අකුරක් මුලට යෙදුනොත් වචනයක ඔයා අනිවාර්යයෙන්ම an තමයි යොදන්න ඕන. නෑ මම මෙහි ආවේ යාළුවෙක් හම්බ වෙන්න. යාළුවෙක් මුණ ගැහෙන්න. No, I came to see a friend here. දැන් මෙතන දාලා තින්නේ යාළුවෙක් මුණ ගැහෙන්න ආවා කියලානේ. අපි කියමු නෑදෑයෙක් බලන්න ආවා කියලා. No, I came to see a relative. No, I came to see a relative. relative කියන්නේ නෑදෑයා. ඒකනේ යාළුවෝ හම්බුණාද? That's why. Did you meet the friend? That's why. Did you meet the friend? That's why කියන්නේ ඒකනේ. ඒකනේ. අපි කියන්නේ ඒකයි මම මෙහි ආවේ. ඒකයි මම මෙහි ආවේ කියලා එහෙම කියන්නේ සාමාන්‍යයෙන්. ඒකට කියන්නේ that's why I came here. නෑ. එයා ගෙදර හිටියේ නෑ. දැන් අර කෙනා අහනවා යාළුවා මුණ ගැහුණාද? නෑ. එයා ගෙදර හිටියේ නෑ. He was not at home. No, he was not at home. දැන් වාගේ යාළුවාගේ නම සසංක කියලා හිතන්නකෝ. දැන් හම්බ වෙන්නේ කී යාළුවාගේ නම සසංක. දැන් අපිට කියන්න ඕන නම් සසංක ගෙදර හිටියේ නෑ කියලා. සසංක was not at home. දොර වහලා තිබුණේ. ඔයා වුණත් කියනවනේ එහෙම දොර වහලා තිබුණේ. මම ගියාට වැඩක් උනේ නෑ. ගෙදර දොර වහලා තිබුණේ. කීපතරයක් මම කතා කරා ඒත් කවුරුත් නෑ. දොර වහලා තිබුණේ. දැන් මෙතන the house was closed කිව්වම ඔයාට හිතෙනවා ඇතිනේ house closed මොකද ගේ වහලා තිබුණා. එහෙම දෙයක් නෙමෙයි මෙතන අදහස් කරන්නේ. දොර වහලා තිබුණේ කියන දේ මෙතන අදහස් කරන්නේ. කියන්නේ ගෙදර කවුරුත් හිටියේ නැහැ කියන එක තමයි මෙතන අදහස් කරන්නේ. දොර වහලා තිබුණේ the house was closed. හැබැයිට ඔයාට කෝල් එකක් දීලානේ එන්න තිබ්බේ. ඔයාට කෝල් එකක් දීලායි එන්න තිබ්බේ. I say කියන්නේ හැබැයිට. You should have given a call and come. You should have given. ඔයාට දීලායි එන්න තිබ්බේ. You should have come. ඔයාට එන්නයි තිබ්බේ. You should have gone. ඔයාට යන්නයි තිබ්බේ. හරි ලස්සන වාක්‍ය රටාවක්. You should have come. ඔයාට එන්නයි. You should have worked. ඔයාට වැඩ කරන්නයි තිබ්බේ. You should have given a call and go. ඊට පස්සේ පිටස්තරයත් පිළිගන්නවා. ඔව් මට අමතක වුණා. Yes, but I forgot it.
නිකමට හරි කෝල් එකක් දීලා ඇවිල්ලා තිබුණා නම් අනිවාර්යයෙන් මෙයා ගෙදර ඉඳී. මම නැත්තම් ෆෝන් එක වැඩ කළේ නැත්තම් අපිට හිතා ගන්න පුළුවන් නේ මොකක් හරි ප්‍රශ්නයක් මොකක්ම හරි හේතුවක් නිසා කියලා අපිට නැවිත් ඉන්න පුළුවන් නේ. හරි මේ පාරේ යන්න. හැරෙන්න එපා. කෙලින්ම යන්න. මේ පාර දිගටම යන්නේ ටවුමට. take this way කියලා කියන්නේ මේ පාරෙන් යන්න. take this way මේ පාරෙන් යන්න. don't turn කියලා කියන්නේ හැරෙන්න එපා. turn කියන්නේ හැරෙනවා. don't turn කියන්නේ හැරෙන්න එපා. don't turn හැරෙන්න එපා. go straight කෙලින්ම යන්න. go straight. straight කියන්නේ කෙලින්ම. go straight කෙලින්ම යන්න. road turns to the town all the way. this road turns to the town all the way. all the way කියන්නේ කෙලින්ම. all the way කෙලින්ම. දැන් මෙයාගෙන් ටවුමට යන පාර ඇහුවනේ. ඊට පස්සේ දැන් මෙයා කල්පනා කරලා බලනවා දැන් මෙයා එනකොට ටවුම පැත්තෙන් ආව නම් මෙයාට ටවුමට යන පාර වරදින්න හේතුවක් නැහැ කෙනකින් අහන්න උවමනාවක් නැහැනේ. ඊට පස්සේ අහනවා ඔයා එනකොට කොහොමද ආවේ? how did you come when you came? ඔයා එනකොට කොහොමද ආවේ? ඔකට අපි වෙන උදාහරණයක් අරගමු. දැන් සහන් කියලා කෙනෙක් ගන්න. ඒක නෙමෙයි මචං. සහන් එනකොට ආවේ කොහොමද? how did someone come when he came? කොහොමද සමන් එනකොට ආවේ? මං එනකොට ආවේ 3 wheel එකකින්. by a 3 wheeler. by a 3 wheeler. by a 3 wheeler. ඔයාලට කියන්න ඕන නම් වෙන උදාහරණයක් ගමු. අනේ මට මේ 3 wheel වල එන්න තරම් සල්ලි නැහැ. මම බස් එකකින් ආවේ කියලා කියන්න ඕන. by a bus. by bus. by bus by 3 wheeler කියන වෙලාවට ඔයා BUY කියලා දාන්න එපා. BUY කියලා දැම්මොත් ඒක සල්ලි වලට ගන්න වෙන්නේ. ඊට පස්සේ ඔයා බස් එක සල්ලි වලට ගත්තා වගේ තියෙයි. ඒක නිසා මේ BY කියන නිපාතය අරක ක්‍රියාවක්. ක්‍රියාපදයක්. මේක නිපාතයක්. අන්න 3 wheeler එකක් එනවා. ඒක නවත්තන්න වාට එකෙන් යන්න පුළුවන්. there a 3 wheeler comes. 3 wheeler එකක් එනවා. stop it. ඒක නවත්තන්න. you can go by that. වාට එකෙන් යන්න පුළුවන්. දැන් ඔයා කෙනෙක්ට ඔයාට කෝල් කරනවා කෙනෙක් කියලා හිතන්න. ඒ කෝල් කරනකොට ඔයා ඉන්නේ බස් එක ඇතුලේ. ඔයා එහෙම වුණොත් කියන්නේ by I am by bus නෙමෙයි. ඔයා කියන්න ඕන I am on the bus. මම බස් එක ඇතුලේ ඉන්නේ. ඔයා ගමන් කරන්නේ එහෙම නැත්නම් යන්නේ බස් වාහනයක යන වාහනේ අදාළ වාහනයක් නම් ඒකට තමයි by ආදේශ කරලා කියන්න ඕන. ඔයා යම්කිසි වාහනයක් ඇතුලේ මේ දැන් ඉන්නවා නම් කියන්න ඕන බස් එකක් වගේ ඉඩ පාඩුව තියෙන තැන එකක නම් on කියලා දාන්න ඕන. කෝච්චිය on. කාර් එක ඇතුලේ නම් in කියලා දාන්න ඕන. හේතුව ඔයාට එහෙම කාර් එක ඇතුලේ ඇවිදින්න බෑ. ඉඳගත්තුම තමයි හිටගෙන යන්නත් බෑ. හෙලිකොප්ටර් එකත් in. ප්ලේන් එක on. ප්ලේන් එක ඉඩකට තියෙනවනේ එහෙම යන්න. එයාට දැන් පාර පෙන්නුව නිසා ට්‍රීවිල් එකකුත් හම්බුන නිසා එයා ටවුමට ගිහලා එහෙමම යාවි. ඉතින් මේ වීඩියෝ එකත් ඒ වගේම අවසන් වෙනවා. ඔයාට බොහොම